දරුවන් සිළුම් දෙනාට මගේ ගෙත්තම channel එකට ආදරෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ මේ බෑග් එක ගොතාගන්නේ කොහොමද කියලා. පහළ තියෙන bell icon එක click කරලා මාව subscribe කරලා තියාගන්න. මේ වගේ ලස්සන නිර්මාණ ඉදිරියටත් කියලා දෙනවා. අපි බලමු මේ ලස්සන බෑග් එක ගොතාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම චේන් 20ක් ගෙතුවා. ඔයාලට මේ චේන් ප්‍රමාණය අඩු වැඩි කර ගැනීමෙන් බෑග් එක ලොකු කුඩා කරගන්න පුළුවන්. දැන් මෙන්න මෙතන තියෙන මෙන්න මේ ලූප් එකට මේ චේන් වල තියෙන මෙන්න මේ බෑක් ලූප් එකට දෙවෙනි එකේ ඉඳලා අපි දෙපට පිරවිලි ගොතාගෙන යන්න ඕනේ. මේ විදිහට එකකට එක ගානේ අපි මේ චේන් 20ටම ගොතාගෙන යන්න ඕනේ අවසාන වෙනකම්ම. දැන් මම මේ චේන් 20ටම බෑක් ලූප් එකෙන් අවසානයේ වෙනකම්ම ගෙතුවා. එකකට එක ගානේ දෙපට පිරවිලි. දැන් චේන් එකක් ගොතලා අනිත් පැත්ත හරවා ගන්න ඕනේ. අනිත් පැත්ත හරවාගෙන මෙන්න මේ බෑක් ලූප් එකෙන්. ඒකෙත් මේ චේන් වල තියෙන බෑක් ලූප් එකෙන් තමයි ගොතාගෙන යන්න ඕනේ මේ විදිහට. බෑක් ලූප් එකෙන් මේ පේලිය අවසන් වෙනකම්ම ගොතාගෙන යන්න. දෙවෙනි පේලියත් අවසන් වෙනකම්ම ගෙතුවා. දැන් නැවත චේන් එකක් ගොතලා අනිත් පැත්ත හරවාගෙන දැන් නැවතත් බෑක් ලූප් එකෙන් තුන්වෙනි පේලිය ගොතාගෙන යනවා. මේ විදිහට ඒ පේලියත් ගොතලා අවසන් කරන්න චේන් එකක් ගොතන්න අනිත් පැත්ත හරවාගෙන බෑක් ලූප් එකෙන් ගොතන්න. ඉතින් මේ රටාවට මම පේලි 10ක් ගොතනවා. මම දැන් පේලි 10ක් ගොතාගත්තා. පොඩි බෑග් එකක් ගොතන හින්දා මම පේලි 10යි ගොතාගත්තේ. ඔයාලට පේලි ප්‍රමාණය වැඩි කරගෙන බෑග් එක ටිකක් ලොකුවට ගන්න පුළුවන්. දැන් අපි බලමු සයිඩ් කොටස ගොතාගන්නේ කොහොමද කියලා. මෙන්න මේ වගේ කොටස් දෙකක් ඕනි. මම දැන් එක කොටසක් ගොතාගෙන තියෙනවා. අපි බලමු අනිත් කොටස ගොතාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි මැජික් රින් එකක් කරගෙන මැජික් රින් එකට චේන් එකක් ගොතලා දෙපට පිරවිලි 6ක් කරගන්න ඕනේ. 1යි 2යි 3යි 4යි 5යි 6යි. ඊට පස්සේ අපි මෙහෙම තද කරගන්න ඕනේ මේක. තද කරගෙන දැන් අපි මේක සම්බන්ධ කරගන්න විදිය බලමු. සම්බන්ධ කරගද්දී මේ විදිහට කටුව අයින් කරලා පළවෙනි චේන් එකේ පිටුපසින් දාලා යාන් එක පිටුපසට ඇදලා ගන්න ඕනේ. මම කලින් රවුම් බෑග් වල කියලා දීලා තියෙනවා මේ සම්බන්ධ කරගන්න විදිය බලන්න එකත්. ඊට පස්සේ මෙන්න මේ මෙතන අපි ඇදලා ගත්ත තැන යටම තියෙන මෙන්න මේ දෙපට පිරවිල්ල ඇතුලෙන් දාලා නැවත යාන් එක ඉදිරිපසට ඇදලා ගන්න ඕනේ. ඇදලා අරගෙන අපි ඒ ලූප් එකයි මෙන්න මේ ලූප් එකයි දෙකම ඇතුලෙන් කටුව දාලා නැවත යාන් එක ඉදිරිපසට ඇදලා ගන්න ඕනේ. දැන් අපි දෙවෙනි වටේ ගොතන්න යන්නේ. දෙවෙනි වටේදී එකකට දෙක ගානේ ගොතන්න ඕනේ. කලින් ගොතාගත්ත දෙපට පිරවිලි 6ට එකකට දෙක ගානේ ගොතන්න ඕනේ මේ විදිහට. මේ ඇතුලෙන් තමයි ගොතන්නේ. එතකොට වටේටම දෙපට පිරවිලි 12ක් එන්න ඕනේ. මේ විදිහට වටේටම ගොතා ගන්න. දැන් කලින් වටේ විදිහටම තමයි සම්බන්ධ කරගන්න ඕනේ. මේ චේන් එකේ පිටුපස්සේ කටුව දැම්මා. යාන් එක පිටුපසට ඇදලා ගත්තා. නැවත එතනම තියෙන මෙන්න මේ ලූප් එකේ ඇතුලෙන් කටුව දාලා නැවත යාන් එක ඉදිරිපසට ඇදලා ගත්තා. දැන් මේ ලූප් දෙකම ඇතුලෙන් කටුව දැම්මා. යාන් එක ඉදිරිපසට ඇදලා ගත්තා. දැන් තුන්වෙනි වටේ යන්නේ. තුන්වෙනි වටේදී මෙන්න මේ පළවෙනි දෙපට පිරවිල්ලට මම එක දෙපට පිරවිල්ලක් ගොතනවා. ඊළඟ එකට දෙකක් ගොතනවා. ඊළඟ එකට එකක් ගොතනවා. ඊළඟ එකට දෙකක් ගොතනවා. 1යි 2යි 1යි 2යි රටාවට මේ වටේටම ගොතා ගන්න දෙපට පිරවිලි. තුන්වෙනි වටයත් අවසන් වෙනකම්ම ගොතාගෙන ඉවරයි. දැන් යාන් එක කට් කරන්න. කට් කරලා මේ විදිහට ඇදලා අරගෙන මෙන්න මේ පළවෙනි චේන් එකට පිටුපසින් කටුව දාලා යාන් එක පිටුපසට ඇදලා ගන්න. ඇදලා අරගෙන
අවසාන චේන් එකේ බෑක් ලූප් එකෙන් දාලා නැවත යාන් එක පිටිපස්සට ඇදලා ගන්න. දැන් අපි සයිඩ් කොටස් දෙකම හදලා ඉවරයි. ඔයාලට මේ රටාව තේරෙනවා ඇතිනේ. දැන් 1 2 රටාවට තුන්වෙනි වටේ ගෙතුවේ. තව වටයක් ඕන නම් 1 1 2 රටාවට වටයක් ගොතා ගන්න. ඒ විදිහට වැඩි කර ගැනීමක් සිදු කරගෙන මේ කොටසත් ලොකුවට හදා ගන්න පුළුවන්. අපි බලමු දැන් බෑග් එකට මේ කොටස් දෙක සම්බන්ධ කරගන්නේ කොහොමද කියලා. මම දැන් මේ ප්‍රධාන කොටස මේ විදිහට දෙකට නමා ගන්නවා. බෑග් එකේ හැඩයන විදිහට. ඉන්පස්සේ මේ විදිහට සයිඩ් කෑල්ලක් අරගෙන මෙන්න මේ මෙතනින් මෙහෙම තියා ගන්නවා. මේ විදිහට තියාගෙන අපි දැන් එක කෙළවරකින් පටන් ගන්න ඕනේ සම්බන්ධ කරගන්න. යාන් එකත් මේ විදිහට අරගෙන මුලින්ම මේ සයිඩ් කොටසේ බෑක් ලූප් එකෙන් දාලා මෙන්න මේ බෑක් කොටසෙත් මෙන්න මේ විදිහට මුළු චේන් එක ඇතුළෙන්ම දාන්න නැතුව එක ලූප් එකකින් දානවා. දාලා යාන් එක මේ විදිහට දෙකම ඇතුළෙන් ඇදලා ගන්නවා. ඇදලා අරගෙන ඊළඟට සයිඩ් කොටසේ බෑක් ලූප් එකෙන් දානවා. යාන් කොටසේ මෙන්න මේ තියෙන ලූප් එකෙන් කලින් හම්බෙන ලූප් එකෙන් දාලා ඒ දෙකම අතරින් අරගෙන මේ චේන් එක ඇතුළෙනොත් ඇදලා ගන්නවා. ලිස්සා හැරීම් වලින් තමයි සම්බන්ධ කරගන්නේ. ඊළඟ එකත් එහෙම. මේ විදිහට ඇදලා ගන්නවා. මේ ඔක්කොම ඇතුළෙන් යාන් එක ඇදලා ගන්න ඕනේ. ඔයාලට පේනවාද දැන් ලස්සනට මේ දෙක සම්බන්ධ වීගෙන යනවා. මේ විදිහට මේ අවසාන වෙනකම්ම මේ විදිහට අවසාන වෙනකම්ම සම්බන්ධ කරගන්න. ඔයාලට පේනවා ඇති මේ සයිඩ් කොටස් දෙක සම්බන්ධ කරගත්තට පස්සේ මෙතන මට චේන් 3ක් විතර ඉතුරු වෙලා තියෙනවා සම්බන්ධ වෙලා නැතුව. දෙපැත්තෙම තියෙනවා මේ. දැන් ඒක අපි මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. නැත්තම් මේකේ රවුම් හැඩයක් එන්නේ නැහනේ. මේ විදිහට සම්බන්ධ කරගන්න ඕනේ. ඒකට මම කරන්නේ යාන් එක අරගෙන මෙන්න මේ විදිහට සම්බන්ධ කරලා චේන් එකක් ගොතලා දැන් මේ පැත්තේ යාන් එකට මෙන්න මේ විදිහට දාලා කටුව නැවත ඇදලා අරගෙන ලිස්සා හැරීමකින් සම්බන්ධ කරගන්නවා මේ විදිහට. දැන් ඊට පස්සේ ලිස්සා හැරීම් යන්න ඕනේ ඊළඟ තැනට වෙනකන් ඊළඟ සයිඩ් එකට වෙනකන් මේ විදිහට ලිස්සා හැරීම් ගොතාන ගිහින් අපි දැන් අනිත් පැත්තේ සයිඩ් එකත් අර විදිහටම සම්බන්ධ කරගන්න ඕනේ. මේ කොටස් දෙක මෙතනින් මේ විදිහට ලං කරලා මේ පැත්තෙන් දැම්ම ලිස්සා හැරීමකින් මේ විදිහට සම්බන්ධ කරගත්තා. දැන් නැවතත් මෙතෙන්ට එනකන් ලිස්සා හැරීම් කරගන්න. දැන් මම වටේටම ලිස්සා හැරීම් කරගත්තා. මේ තියෙන සයිඩ් කොටස් සම්බන්ධ කරගෙන දැන් අපි ඊළඟ වටේදී කරන්න ඕනේ. දැන් අපි ලිස්සා හැරීම් කරගත්ත චේන් වල බෑක් ලූප් එකට මෙන්න මේ විදිහට දෙපැට පිරවිලි ගොතාගෙන යන්න ඕනේ. බෑක් ලූප් එකට තමයි ගොතන්න ඕනේ. මේ විදිහට වටේටම දෙපැට පිරවිලි වටයක් ගොතාගෙන යන්න. දැන් මම වටේටම එකකට එක ගානේ දෙපැට පිරවිලි ගෙතුවා. දැන් නැවතත් මේ පටන් ගත්ත තැන ඉඳලා දැන් බෑක් ලූප් එකෙන් නෙමෙයි ගොතන්නේ මේ ඇතුලෙන් දෙපැට පිරවිලි 4ක් ගොතනවා මම. එකයි දෙකයි තුනයි හතරයි චේන් ගොතනවා. මම පොඩි බෑග් එකක් නේ ගොතන්නේ. චේන් ගොතනවා පහක් ගොතලා මම දැන් මේ පැත්තේ ඉඳලා 4ක් ගණන් කරලා ඒකට සම්බන්ධ කරනවා. 1 2 3 4යි. 4 වෙනි චේන් එකට නැවතත් දෙපැට පිරවිල්ලකින් මේ විදිහට සම්බන්ධ කරනවා. සම්බන්ධ කරලා දැන් ඊළඟ එකේ ඉඳලා අනිත් පැත්තේ සයිඩ් එකේ කාදුව ගොතා ගන්න තැනට වෙනකන් මම එකකට එක ගානේ
දෙපට පිරවිලි ගොතාගෙන යනවා මේ විදිහට. දැන් නැවතත් මම චේන් 5ක් ගොතන ඔයාලට පේනවා ඇති මේ කාදුව කෙලින් වෙනකම් මම දෙපට පිරවිලි ගෙතුවා. දැන් නැවතත් චේන් 5ක් ගොතනවා. මේ කාදුව සම්බන්ධ කරගත්ත කෙලින්ම නැවතත් සම්බන්ධ කරගන්න මේ විදිහට කරගෙන දැන් ආයෙත් අපි මෙන්න මේ කාදුව ගාවට වෙනකම් එකකට එක ගානේ දෙපට පිරවිලි ගොතාගෙන යන්න ඕනේ. දැන් දෙපට පිරවිලි කාදුව ගාවට එනකම් ගොතා ගත්තා. දැන් මේක ඇතුලෙන් අපි දෙපට පිරවිලි 10ක් ගොතනවා. චේන් 5යිනේ ගෙතුවේ. ඒක නිසා දෙපට පිරවිලි 10ක් කරන්න ඕන. මේ විදිහට 10ක් ගොතා ගන්න. කාදුවට දෙපට පිරවිලි 10ක් ගොතා ගත්තා. දැන් නැවතත් අනිත් කාදුව වෙනකම් එකකට එක ගානේ දෙපට පිරවිලි ගොතා ගන්නවා. ගොතාගෙන ඒ කාදුව ඇතුළේනොත් මම දෙපට පිරවිලි 10ක් ගොතා ගන්නවා. මෙන්න මේ කාදුව ඇතුළේනොත් නැවත මේ විදිහට දෙපට පිරවිලි 10ක් ගොතා ගන්න. ඒ කාදුවටත් දෙපට පිරවිලි 10ක් ගොතා ගත්තා. දැන් නැවතත් අවසානය වෙනකන් දෙපට පිරවිලි ගොතාගෙන මෙන්න මේ මැදට වෙනකන් ගොතා ගන්න ඕනේ. මෙතෙන්ට වෙනකන් ගොතාගෙන යාන් එක කට් කරලා අයින් කරගන්න පුළුවන්. මේ විදිහට ඇදලා අරගෙන නැවත මේ පැත්තෙන් කටුව දාලා යාන් එක ඇදලා අරගෙන ඇතුලෙන් සංකවා ගන්න පුළුවන්. මේ විදිහට. දැන් මම බෑග් එක සම්පූර්ණයෙන්ම ගොතලා ඉවරයි. ඔයාලට මෙන්න මෙතන සම්බන්ධ කරගද්දි මේ වගේ හිඩසක් තියෙනවා නම් ප්ලාස්ටික් ඉදි කටුවකින් මෙන්න මෙහෙම ලං කරලා මහගන්න පුළුවන්. මම නම් මහන්නේ නැහැ. මේ බෑග් එක ලොකුවට හදාගත්තාම ගොඩක් ලස්සනයි. ඔයාලට පෙන්වන්න ඕන හින්දා මම පොඩි බෑග් එකක් කරලා පෙන්නුවේ. ඉතින් මේ වගේ ලස්සන නිර්මාණ දිගටම කියලා දෙනවා මාත් එක්ක රැඳිලා ඉන්න මේ ඔයාලගේ ආදරණීය ගෙත්තම.